ආයිබෝන් සිරුවන්දනට අදත් උතරට පක්ෂයා ප්‍රොඩක්ෂන් YouTube channel එකෙන් තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකුත් එක්ක. ඉතින් ගොඩක් අය ප්‍රශ්නයක් තමයි Instagram එකක නම චේන්ජ් කරගන්න බැරි එක. Instagram account එක නම වෙනස් කරගන්න බැරි එක ගොඩක් අයට ගැටලුවක්. ඉතින් අද මේ වීඩියෝෙන් කියා දෙනවා Instagram account එක නම තප්පර ගානකින් වෙනස් කරගන්න විදිහ. ඉතින් මේ වීඩියෝ ස්කිප් කරන්න දුර ඉඳලා ඉන්න. ටට්ටක් ගාලා යන් අද වීඩියෝ එකට. හරි ඔයා ඉස්සෙල්ලාම කරගන්න ඩේටා ඔන් කරගන්න ඉස්සෙල්ලාම ෆෝන් එකේ ඩේටා ඔන් කරගත්තට පස්සේ ඔයා යන්න Play Store එකට ගියාට පස්සේ ඔයා සර්ච් කරගන්න Instagram කියලා. ඉතින් Instagram කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරගන්න ඕනි මෙතන දැන් මගේ නම් තියෙන්නේ මෙතන කොළ පාට ඕපන් කියලා. ඔයාලගේ ඇත්තේ අප්ඩේට් කියලා තියෙනවා නම් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයාගේ Instagram app එක අප්ඩේට් කරගන්න. මොකද මේ app එක අප්ඩේට් එකෙන් කරාට පස්සේ තමයි ඔයගොල්ලන්ට නම චේන්ජ් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අප්ඩේට් කියලා ඔප්ෂන් එක දෙන්න ඔයගොල්ලන්ගේ අප්ඩේට් තියෙනවා නම් දැන් මගේ මෙතන ඕපන් තියෙන හින්දා මම මෙතන ඕපන් කියන එක ටච් කරනවා. ඕපන් කියන එක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ Instagram account එකට මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා edit profile කියලා එකක්. අන්න edit profile කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න මෙන්න මේ විදිහට create your avatar කියලා. ඉතින් මේකෙන් කියන්නේ ඔයගොල්ලන්ගේ රූපයට සමාන avatar කෙනෙක් මේගොල්ලෝ මේ system එකෙන් හදලා දෙනවා. ඒක ඔයගොල්ලන්ට ඕන නම් මේක create avatar කරගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ not now දෙන්න. not now දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ channel මේ account එක ඇතුළට යනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට මෙන්න මෙතෙන්ට name කියන එක උඩ එකපාරක් ටච් කරගෙන ඔයාලගේ account එකට දෙන්න හිතන් ඉන්න නම මේ විදිහට දෙන්න. ඒක ඉතින් මම මේ විදිහට මම මෙන්න මේ විදිහට channel එකේ නම මේ විදිහට දෙනවා. ඊට පස්සේ ඔයාලන්ට තියෙන්නේ මෙන්න මෙතන කොළ පාට නිල් පාට හරියක් තියෙනවා. අන්නේ හරිය උඩ ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලන්ට තියෙනවා මෙන්න මෙතන username කියලා. username කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලන්ට තියෙන්නේ නැවතත් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දුන්න නමම මේකටත් ඇඩ් දෙන එක. මම මෙන්න මේ විදිහට ඉස්සෙල්ලා දුන්න එකම නැවතත් මේ විදිහට දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ නිල් පාට හරිය ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙතන කොළ පාට වැහැලා තියෙනවා. මෙතන කොළ පාට වැන්නොත් තමයි ඔයගොල්ලන්ගේ channel එකේ name එක change ඔයගොල්ලන්ගේ channel එකේ name එක නේ ඔයගොල්ලන්ගේ account එකේ නම change වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන මම add කරගත්ත නම මේ විදිහට change වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන ඊට පස්සේ මෙන්න මෙතන නිල් පාට හරිය touch කරන එක. ටික වෙලා ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙතන තිබ්බ නම මේක එතනින් change වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක අයින් කරලා බලන්න ආයි පාරක් account එකට ගිහින් බලන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් අපි මෙන්න නම චේන්ජ් කරේ හින්දා ටික වෙලාවක් මේ විදිහට ලෝඩ් වෙනවා. ටික වෙලා ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. මෙන්න මේ විදිහට නම චේන්ජ් වෙලා තියෙනවා. ඉතින් ප්‍රශ්න ගැටලු තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අද වීඩියෝ එක මොකද හිතන්නේ අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. subscribe කරු නැති කෙනෙක් නම් channel එක පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell notification එක ඕල් දාගන්න. ඒ වගේම follow කරන්න අපේ Instagram එකේ Facebook එකේ Twitter එකේ social media වල links පල්ලෙහා description box එකේ දාලා ඇති. ඉතින් මේ වගේ තවත් interesting video එකක් හමුවන තුරු අදරකින් ඉන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.